විශාල අසත්‍යයක් දුර්මතයක් සමාජගත කරන්න උත්සාහ කරනවා රජය අස්වැසුම හරහා කරගෙන යන සමාජ ආරක්ෂකන වැඩපිළිවෙල නිසා මේ වැඩිහිටි දීමනාව මේ වෙනුවට නතර කරලා තියෙනවා එම චෝදනාව අපි එක්සත් ජාතික පක්ෂයේ විදියට අපි සම්පූර්ණයෙන් බැහැර කරනවා ආර්ථිකමය වශයෙන් පීඩාවට පත්ව සිටින මේ ජනතාව වෙනුවෙන් ලබා දෙන සහනය තමයි අස්වැසුම වැඩපිළිවෙල මේ වසර සඳහා රජය වෙන් කර ඇති මුදල රුපියල් බිලියන 183ක් එයත් සමග වැඩිහිටි දීමනාව පටලවා ගැනීම මං හිතන්නේ අපි බැහැර කරනවා ඒ සම්පූර්ණ අසත්‍යයක් අස්වැසුම ලබා දෙනවා වගේම දා ජේෂ්ඨ පුරවැසියන් සඳහා වැඩිහිටි දීමනාවත් නොකඩවාම ලබා දීම සිදු කරනවා 2024 අවුරුද්දේ මැයි මාසයේ සඳහා රුපියල් මිලියන 1518ක් රජය වෙන් කර තිබෙනවා ආණ්ඩු මාරු වෙනකොට රටේ නායකත්වය මාරු වෙනකොට ආර්ථික ප්‍රතිපත්තිය මාරු වෙනවා යහපත් ආර්ථික ප්‍රතිපත්ති සම්බන්ධයෙන් ගත්ත තීන්දුව తీරන තියෙනවා නම් එක පක්ෂයක් බලයේ ඉද්දි නැවත වෙනත් පක්ෂයකට බලය මාරුනාම ඒ ප්‍රතිපත්ති පැත්තකට දාලා වෙනත් ගමනක් යන්න උත්සාහ කරනවා ජාතික ආර්ථික ප්‍රතිපත්තියක් නැහැ ඒ නිසා මේ ආර්ථික පරිවර්තනීය පනත පළවෙනි අවශ්‍යතාව විදිහට අපි දකින්නේ ඒකයි දෙවෙනි අවශ්‍යතාව තමයි දැන් ලෝකය ඩිජිටල් ආර්ථිකයක් කරා ගමන් කරමින් සිටින්නේ ජාතියක් විදිහට රටක් විදිහට ශ්‍රී ලංකාව අපි අවුරුදු 50කට පමණ පිටිපස්සේ ඉන්නේ විශේෂයෙන් බලනකොට ඇයි මේ පනත් වලට විරුද්ධ වෙන්නේ මේ විරුද්ධ වෙන කණ්ඩායම් දෙකක් අපිට පැහැදිලිව හඳුනා ගන්න පුළුවන් අපි නිතරම විශ්වාසය කරන්නේ බලය ලබා ගැනීම හෝ බලය පවත්වාගෙන යාම සඳහා අපගේ ක්‍රමවේදයේ වශයෙන් අපි භාවිතා කළ යුත්තේ රට තියන තැනින් ඉදිරියට පියවරක් හෝ ගෙනහිල්ලා ඊළඟ සැරේ බලය ඉල්ලන්න කියන ප්‍රතිපත්තිය තමයි හොඳට අධ්‍යයනය කළ බැලුවොත් අපේ කඳවුර නියෝජනය කරන්නේ ඒ නිසා තමයි වික්ටෝරියා රන්දෙනිගල රන්ටැඹේ ආදී මේ යෝධ ව්‍යාපෘති හරහා මේ රට සංවර්ධනය කරලා තිබෙන්නේ තවත් කණ්ඩායමක් ඉන්න බලය ලබා ගැනීමට ඔවුන් බලාපොරොත්තු වෙන්නේ ජනතාවගේ දුක් අඳෝනා තුලින් රට සංවර්ධනය වෙනවා නම් රටේ ප්‍රශ්න निराකරණය වෙනවා නම් ඔවුන්ගේ දේශපාලන යහපත්‍රය තවදුරටත් ක්‍රියාත්මක කිරීම හැකියාවක් නැහැ. අන්න එවැනි කණ්ඩායම් අපි දකිනවා මේ ආර්ථික පරිවර්තනීය පනතට විරුද්ධ වෙන ආකාරය. මොකද මේ පනත හරහා ආර්ථිකය වෙනත් මගකට ගමන් කිරීම තුල ඔවුන්ගේ දේශපාලනය වියකී යෑමේ හැකියාව තිබෙන නිසා